හරි ආයෙම ළමයි කොහොමද ඉතින් සතියකට පස්සේ ව්‍යාඝාරුවාදා හමු වුණාට පස්සේ තමයි මේ ක්ලාස් එක හමු වෙන්නේ නේද ඊට අමතරව ඔන්ලයින් ක්ලාස් වල හමු වෙන ළමයි ඇති හරි අපි ඊයේ සතිය සාකච්ඡා කළේ උග්ගසේන සිටුපුත්තුගේ වස්තුවෙන් ਵਿਚාර ප්‍රශ්නයක් නේද හොඳයි අපි අදත් ඒකෙම දිගුවක් ලෙස ඒ පාඩමෙන් වෙනත් ප්‍රශ්නයක් සාකච්ඡා කරනවා Sorry ya, ini dasarnya tiga kasih putar dingin nih. Mudah. Itu kota, apa biasa tuh kata kali, ugasena yang ke cari tayai, ugasena yang ke cari tayai, begitu petika ada balti ya nama, tapi kata kali ke peta, ugasena ke cari tayai itu ring, tarunnya itu podu u, situm petum ma, kriya parakam, dapet labina kari. Podu tarunekuta, da tarunekuta podu u, tarunekuta podu u, situm petuma kriya karaka, ugasenage charitaya tulin, viswasaniya lesa nirupane veyi kiyala prashnaya sakaccha kale. Ada api katha karanne ugasenage devamupiyan pilibandawa. Ada katha karanne ugasenage saha mekida vidvathiyenage piyak hambenawa, devamupiyan. Devamupiyan daruan pilih bandel, kriya karena akare, mungkin vivaranne vela apiye. Demaupian, tamu daruan pilih bandel kriya karena akare, katayutu karena akare, tamu daruan pilih bandel sittena patna akare, me kata put listure vivaranne vela. Hari, itu kote. Ada api kata akarannya edema upian pilih pada. Demikian apa taham bina ugasena ke edema upian. Vidvadhyayanaya ke piya. Vidvatana. Nataka vidvatana. Nataka vidvatana. Vidvatana. Vidvatana ke anugata buddhimata prajnaya ke anu. Vidvadhyayanaya nataka kulaya kattiya. Hari. Itu kota ugasena ke edema upian naham bina ma. Vidvadhyayanaya ke edema upian naham bina. Egalu tamu daruan pilih pada kriya kelihko, katiyutu kelihko. Ektetem edemo pian katiyutu kelih kriya kelah akhare ektem. Tamai adat demo pian kriya kerani katiyutu kerani sitan ni patan ni. Apa istilah tu prasme liyagri mukti? Apa istilah prasme ni? Nama padam patanggata, mene-mene belvatara kata kerani kelima padam patyani nama ini kambe nitar ni. Kata apa aja padam patanggara? Pegangan, kenapa kita taruh iya nama? Hari, me ini sa, ini mana ya? Kita kambel dana, namun tahu kelima padu itu rak kata akrab daru. Apa tawasnya padu me karunu, bishe karunus, nih deh. Ini dewal itu rak tapi sakat cakram, udah. Apa istilah prasne liaga? Mak boarding liaga, nang, pelan pelan itu liaga nih. Mereka pinor, nih deh. Mereka pinor, nih deh. Mereka nggak liaga juga. Eko dai, dewa pian liangan na alut pituwa ka liangan daru ko, alut pituwa ka bisheshe pene ki liangan na, bisheshe pate ki ngoi ratu pate, kola pate, dam pate, rosa pate, ne, noe, noe warna wala pene tiyan wala mailage, piri wala mailage na boho wala tini ka pene ai, e karti ka kehe me liye wen ne tika e ka, ne, ada hawasa ispole di, e ala me ki ngin lagarte ka kwen ne tini e de, e me ne piri wala mail pene pawe chikiri ma. Mandanya makanya pas ya sami, dinginnya betul mai, lazy, panah kira mana kal dia bentnya, eh, panah betul mana tiro, ini makanya lazy, panah tan bentnya salur, orang kagurno kira dia deh ne, ini kaya kali, ini kita mila kat, makanya betul mai, hari, eh mai, hari, eh makanya naraka puru tu mati puna, di naraka puru tu kalau ciri tiri kan di pan, makanya lagi pun naraka puru tu mau kian, hari, kalau naraka puru tu berakaran kira kian, eh. Ewa jiwi tira ganna, epa, mudah. Mewalalu, demapian, sama, nabisi cepat pelgi liane kibwe, sama, daruan, pilih pada, sama daruan, pilih pada,
Kata itu, mau pihak tambah daruan daripada kata itu. Karena akar. Uggasena Situput Uge Uggasena Situput Uge Vastuva Tulin Tulin kira udah lain apa jai Tulin Pada merah di bakal ame metel ni lati repte, pada yang melai ni kuake mata gigi satu dagat te, ada meh de belian de peluang, betel ni nama leven none, make ye mane, nida sun, tunak kuat, demin. Bima sanne. Uggasena situputtuge vastuva tulin. Uggasena situputtuge vastuva tulin. Me kiyamana nidasun tunak paddemin vimasanna. Right. Then issalama ketiyen prashnita karana antargata karana katha karanne ne. Prashne mokakda kiyala vinadiyak api kalpana kala therum gam. Demaupian, sama daruan pelibat kati itu karena akare. Vibarane berawan. Ekai, vibasan kita kian, right? Dan pahadilin prasme,
ප්‍රශ්න පැහැදිලිවට උත්තරේ දන්නේ නැහැ මම උත්තරේ තාම පැහැදිලි කියලා නැහැ ප්‍රශ්නේ පැහැදිලි නොවුනට ආවනේ මොකද්ද මේ අහන්නේ කියලා මේ අහන්නේ උග්ගසේන සිටු පුත්‍රගේ වස්තුවේ සද්ධර්ම රත්නාවලියේ එන උග්ගසේන සිටු පුත්‍රගේ වස්තුවෙන් තමයි මේ අහන්නේ හරි ධර්මසේන හාමුදුරුවෝ රචනා කරපු සද්ධර්ම රත්නාවලියේ එන උග්ගසේන සිටු පුත්‍රගේ වස්තුව තුලින් ප්‍රශ්නේ අහලා අහලා තියෙන්නේ දෙමව්පියෝ අපිට මේ කතාවේ දෙමව්පියෝ වරුවම් වෙන උග්ගසේනගේ දෙමව්පියෝ නාටක විද්වතාණන්ගේ දෙමව්පියෝ මෙන්න මේ දෙමව්පියන් තම දරුවන් පිළිබඳව කටයුතු කරන ආකාරය මේකේ විවරණේ වෙනවා එහෙනම් අපි දැන් දෙමව්පියන් දරුවන් පිළිබඳ කටයුතු කරන්නේ කොහොමද මේකේ විවරණේ වෙලා තියෙන්නේ කොහොමද කියන එක පහදන්න ඕනේ ඔය ප්‍රශ්නේ ඔය ਵਿਚාරේට පිළිතුරක් ලියන්න නම් දරුවෝ ඉස්සෙල්ලාම අපි ਵਿਚාරයකට පිළිතුරක් ලියනකොට මුලටම ලියන්න ඉස්සෙල්ලාම ලියන්න මුලටම ලියන්න පළමුවෙන්ම ලියන්න හා හා පුරා කියලා ලියන්න පළමු ඡේදය ආරම්භක ඡේදය නැත්තම් ප්‍රවේශ ඡේදය ප්‍රවේශ ඡේදයයි ਵਿਚාරයට ප්‍රවේශ වෙන ඡේදය අපි මුලින්ම ලියාගන්නේ පළවෙනි ඡේදය කියන ප්‍රවේශ ඡේදය ආරම්භක ඡේදය ඔකට හැඳින්වීමේ ඡේදය කියලා කියන්න පුළුවන් පළමු ඡේදය හා හා පුරා කියලා ලියන පළමු ඡේදය ගැනයි මම කතා කරන්නේ ඒ පළමු ඡේදයේ කාරණා තුනක් අන්තර්ගත විය යුතුයි කියලා මම ගිය සතියේ පැහැදිලි කළා හරි ඒ ඡේදයට ඒ ප්‍රවේශ ඡේදයට ඒ හැඳින්වීමේ ඡේදයට ඒ මුල් ඡේදයට කාරණා තුනක් යද්දේ කාරණා තුන මම ගිය සතියේ තුන පෙන්නුවා මම ගිය සතියේ තුන පෙන්නුවා මොන තුනද කාරණා තුන හරි නමුත් දැන් ගිය සතියේ ඉන්න බැරි වෙච්ච ළමයි ඉන්නම නම් ඒගොල්ලන්ට මම අද පැහැදිලි කරනවා ඒ කාරණා තුන ඒ වගේම ගිය සතියේ ඇවිල්ලා මේ වෙනකොට මෙලෝ සංසාරයක් අඳෝ සංසාරයක් මතක නැත්තම් ඒ ළමයිටත් පැහැදිලි කරන මම ඉතින් දන්නවනේ අපේ බුද්ධිවතුන් ගෑටි එක පාරක් කියලා දුන්නාම මතක හිටින්නේ නැහැ කියලා නේද ඈ හරි ඒ නිසා මම ඒ කාරණා තුන මුලටම පහ ගන්න. ඔන්න දරුව ප්‍රවේශ ඡේදයට ලියන කාරණා තුන. මුලින්ම අපි ලියන මුල් පුතිය පිළිබඳව. මුල් පුතිය පිළිබඳව ලියවෙන්න ඕනේ. මුල් පුතියේ නම මොකද්ද? කතුවරය යුගය ආදී හැඳින්වීම. මුල් පුතිය පිළිබඳ කෙටි හැඳින්වීම. හුඟක්මයි මම ගිය සතියේ කිව්වා විචාර ලියනකොට මේ මුල් පුතිය පිළිබඳ කෙටි විස්තරයක් වෙනකොට ළමයා දීර්ඝ විස්තරයක් කරනවා. වචන 80ක 90ක විතර විචාර විස්තරයක් කරනවා. මේ මුළු විචාරයටම ලියන්න තියෙන වචන 125ක් 150ක්. අතරම වචන 50 100ක් කියනවා. එහෙ වැරදි. එහෙම ලියන තේරුම්න්නේ අහලා තියෙන වෙන දෙයක්. අහලා තියෙන ඕන්න සද්ධර්ම රත්නාවලිය පිළිබඳ කෙටි වාක්‍ය රචනයක් නම් සද්ධර්ම රත්නාවලිය පිළිබඳ කෙටි වාක්‍ය රචනයක් නම් දරුවෝ අහලා තියෙන්නේ ඔව් ඔක්කොම වැල්වට අරන් ලියුවට කමක් නැහැ උඹ මෙව තුත්ති කුඩිය ඔක්කොම ලියුවට කමක් නැහැ හරි තුත්ති කුඩිය කියද්දී මතක් වුනේ නේද තුත්ති කුඩිය තියෙන්නේ කොහෙද තමිල්නාඩු වල තුත්ති කුඩියක ගියාද මන්දා ඕඩ තුත්ති කුඩියක් කියලා අපි කියනවා නේද තුත්ති කුඩිය කියන්නේ තමිල්නාඩුවේ තියෙන ප්‍රදේශයක් එහෙ ඉන්න යාචකෙක් තමයි පුතේ අපේ රටට සල්ලි එවන්නේ ආදාර අපිට කන්න ඕන අර ඉන්දියාවේ ඉන්න යාචකෙකු නේ ඉන්දියාවේ ඉන්න යාචකෙකු ශ්‍රී ලංකාවේ ආර්ථිකයේ නගාසි පීමට අපේ ආර්ථික වශයෙන් අපි වැටලෙන නිසා අපට උදව්වට සල්ලි දෙනවා ඒ වගේ ණයට දෙන්නේ කල් දෙන්නේ යා ඉන්දියාවේ යාචකයෝ අපට උදව් කරන විදිහ ලැජ්ජාව ඒක අපට වෙච්ච දෙයක්. ඉතින් එතනින් ගොඩනගා ගන්නකොට ගොඩේන්න ඕනේ. හරි. දැන් එතකොට මේ යාචකයා ඉන්නේ තුත්තිකුඩිය. තුත්තිකුඩිය තියෙන්නේ ඉන්දියාවේ තමිල්නාඩු ප්‍රාන්තය. රයිට්. එතකොට අපි ඔක්කොම විස්තර ලියන්නේ. මම තප්පර දෙන්න ලවුඩ් එක කෑ ගැව චාර්ජර් ඒ වැදිලා නැත්තේ.
hari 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 saudari jack ke hari ini klik kelana ya kodak petri lo bilang kodak kayak gana takutakok gana game lagi takutakok gana ya deh ke parah takutakok gawa sama jack ke hari ini pin kelar ya hari itu kan mulut putih ya pilih bangga liat dan mama kini ini dia mulut putih ya pilih bangga hena tiga බොහෝ දීර්ඝ විස්තර වර්ණයක් ලියන්නේ බොහෝ දීර්ඝ විස්තර විස්තරයක් කියන්නේ කෙටි දෙයක් පහදන්නේ කතුවරය යුගය මුල් පුතියේ නම ඒ ආදී දේවල් ලියුවම ඇති දැන් මේකට හෙළගත්ති සාහිත්‍යයේ දවදෙනි සමයේදී එමෙ නැත්නම් දෙවන පෙර කුම්බා රජ දවස ධර්මසේන හිමියන් විසින් ග්‍රන්ථා රචනා කරන ලද ධර්මසේන හිමියන් විසින් රචනා කරන ලද මාහිමි ග්‍රන්ථ රත්නයේකි එහෙම නැත්නම් අපූර්ව ග්‍රන්ථ රත්නයේකි එහෙම නැත්නම් විශිෂ්ට ධර්ම කතා සාහිත්‍ය ග්‍රන්ථයේකි සද්ධර්ම රත්නාවලී ඔච්චරයි ඒ 256 වෙනි කතාව ලෙස උද්දසේන සිට කුප්පුගේ වස්තුව හමු වේ චරම තමයි කියන්නේ මේක දවදෙනිය සාහිත්‍ය සමයේදී ධර්මසේන හිමියන් විසින් රචනා කරන ලද මාහිමි ධර්ම සාහිත්‍ය ග්‍රන්ථයේ සද්ධර්ම රත්නාවලිය එයි 256 වෙනි කතා වස්තුව ලෙස අපට උග්ගසේන සිටුපුත්තුගේ වස්තුව හමු වෙයි ඔච්චරයි ඔච්චරයි ඊට වඩා ලියන්නේ නැහැ මහා විස්තර වර්ණ ඔක්කොම ලියන්නේ නැහැ ඔගොලු දන්නේ නැති සමහර ළමයි කොහොම හරි මේක අහගන්න. ලියන්න කිව්වම දන්න දේ ප්‍රදර්ශනය කරන්න ඕනේ. මතක ඔක්කොම ලියනවා. ඒ සමහර දෙන්වල නිදසුන් ඒ ලියන්න කියන්නේ. ඒ ළමයට තව නිදසුනක් එමේ අවස්ථාවක් දෙපසක් කවියක් පාඩේ නම් ඒකත් ලියනවා. ඒයි දන්නවනේ. ඔයා ඔබට එළිය වෙනකල් ලියුවත් ලකුණු 5 10 තමයි මේ વિચાર 10 විචාරනේ. මේ කොච්චර ලිව්වත් ලකුණු 10යි. 10ට වඩා දෙන්න ඕන. මෙයා මේකට ලියලා කියන කොටා යාට දෙන්න ඕන ලකුණු 85 මේක. එහෙම දෙන්නේ නෑ බබෝ. වචනේ මෙවන වචන 100 125. ලකුණු 10 ප්‍රශ්න. ඒ පොඩි ප්‍රමාණය ලිව්වහක ඇති ඈ. ඔයා හොඳට මතක තියාගන්න. කිලෝ ගානට නෙමෙයි ලකුණු දෙන්නේ. පේපර් ටික කියලා උත්තර පත්‍ර මිටිය කියලා ඒකේ තියෙන ග්‍රෑම් ගානොත කිලෝ ගාන දෙන්නේ නෑ. ලකුණු. තරහ දී කර දාලා කියනවා මේ ළමයා ග්‍රෑම් 900ක කියලා කියනවා. 90යි දෙන්නේ. ආ මේ ළමයා ග්‍රෑම් 45 නිකම් බුරුවට මහන්සි වෙන්න එපා නිකන් දුවලා පෑය දෙක ඇතුළත මේ සියල්ල ලියන්න ඕනේ ලිවීමේ වේගය තියෙනුනේ අනවශ්‍ය දේවල් දීලා අතරෙ දෙන්න ගත්තොත් උතර ප්‍රශ්න හරි ඒ නිසා අදාළ විස්තරේ විතරක් ලියන්න හොඳට ඔළුවට ගන්න ඕනේ දන්න නැති අනිත් විස්තර දැනගත්තට ඒ දන්න ඔක්කොම නෙමෙයි ලියන්නේ අහන දේ විතරයි ලියන්නේ මතක තියාගන්න විභාගයේදී දන්න දේවල් නෙමෙයි ලියන්න ඕන අහන දේවල් විතරයි නැත්තම් තමන් දන්නේ හැම දෙයක්ම ලියන්නේ නැහැ. අහලා තියෙන දේට විතරයි ලියන්නේ. ඔය ඉතින් කොච්චර කිව්වත් මදි එකපාරක්. හරි. විතර විතර ලියවලියවලම ළඟම ඉන්නවනේ අර ෆිසිකල් ක්ලාස් වල වගේ. හරි. හොඳයි. මුලතම මුල් කෘතිය පිළිබඳව එහෙම කෙටි හැඳින්වීමක් කළා. මුල් කෘතිය පිළිබඳව එහෙම කෙටි හැඳින්වීමක් කළා. ඊට පස්සේ ප්‍රශ්නේ ලියන්න ඕනේ. ඊට පස්සේ ප්‍රශ්නේ මොකද ප්‍රශ්නේ අහන තේමාව ප්‍රශ්නෙන් අහන කියන තේමාව දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කරන ආකාරය මෙම උග්ගසේන සිටුපුත්තුගේ වස්තුව තුලින් විවරණය වෙයි. ඔගරියහන්නේ දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කරන ආකාරය මෙම උග්ගසේන සිටුපුත්තුගේ වස්තුව තුලින් විවරණය වෙයි. ඔන්න ඔගරිය අහලා තියෙන්නේ ඒක ලිව්වා. ඊළඟට විපසාව මේ කියවන විමසා බලමු
Orang memang liane pilih balik kini, liane mahasiswa ni pakau, liane papa bo, liane papa, ahangin ini. Damadennya sahiti sami ini, dharma seni himian misin, rajana karla agena dharma kata sahiti grante ki sat dharma ratna valiye. Ehi desi panas saya mana kata awalis keseni situ ke wastu apata hamui. Memang upayaan tapi dalaman di mana katitu karena apa aja? Memang upayaan situ tuh ke wastu tuh ini Eki kata awa ashrain vimasa balamu. Anu vimasa balamu. Emak iya mana api tahu turutat. Eki kata awa asurain vimasa balamu. Hari. Ini mai. Pravese patangan. Tapi pravese itu karena apa mas? Mulkuti api di badali anone. Prasne li anone. Vimasa balamu kira li anone. Mulkuti api di badali anone. Prasne li anone. Vimasa balamu. Onno etika liyala iwarala api be me tika katha karamu kohomada demaupiyan tama daruwan pilibanda kata katayutu karana aakare demaupiyan tama daruwan pilibanda katayutu karana aakare kohomada meken vivarane wenne kiyana eka ilangata saakatcha karamu dan praveshike dinne dan vicharayak kiyana kota issaralama liyanne praveshe aarambha hadinne e praveshike deeta mage daruwo karana thunak kiyanno ne E pravesi kedin karna kiyak liyanno one de tuna. E pravesi kedin karna kiyak liyanno one de tunai. Monawadi e karna tuna mulkutiye pilibada hadinwima keti hadinwima prashnaya vimasa balamu kiyana kedei. Mokada liyanne mulkutiye pilibada keti hadinwima prashnaya me kiyawana vimasa balamu kiyana Vekiye, ehem tamai bicara itu privasi, right? Kita dulu lagi dengar ya, bicara liwa nih, prasne liwa nih, eh prasne liyep tani, eh prasne liyep tani, kayaknya ini, we rula dika Kerala dengan liyan petanggamu bicara, dengan liyan petanggamu bicara, hari, damadeniya sahitya samayi. Damadeniya sahitya samayedi oy passe yawalama innawana meka liya ganna prashne welawa thiyena kota damadeniya sahitya samayedi damadeniya sahitya samayedi dharmasena himiyan visin Dharmasena himiyan visin rachana kala u Dharmasena himiyan visin rachana karana lada karmakaraya Dharmasena himiyan visin rachana karana lada agana granta ratneki Agana granta ratneki saddharma ratnavaliya Agana granta ratneki saddharma ratnavaliya Agana granta ratneki saddharma ratnavaliya Ehi 256 wana kathawa lesa Ehi desiya panasaya wana kathawa lesa Ehi desiya panasaya wana kathawa lesa Ehi desiya panasaya wana kathawa lesa ඒ 256 වෙනි කතාව ලෙස උග්ගසේන සිටුපුත්ගේ වස්තුව උග්ගසේන සිටුපුත්ගේ වස්තුව
අපට හමු වෙයි. උද්දසේන සිටුපුත්තුගේ වස්තුව අපට හමු වෙයි. උද්දසේන සිටුපුත්තුගේ වස්තුව අපට හමු වෙයි. ඒ 256 වෙනි කතාව ලෙස උද්දසේන සිටුපුත්තුගේ වස්තුව අපට හමු වෙයි. අර දැන් මුල් කෘතිය පිළිබඳ ලිව්ව අපතේ. ඔච්චරයි කියන්නේ. මුල් කෘතිය නම තියෙනවා, කතුවරයාගේ නම තියෙනවා, යුගයේ නම තියෙනවා. යුගය මුල් කෘතිය නම කතුවරය. ඒ ටික තියෙනවා. ඉන් පස්සේ උද්දසේන වස්තුවත් ඒකේ තියෙන කියලා කිව්වා. දැන් ප්‍රශ්නේ ලියාගමු. ප්‍රශ්නේ මේකම ලියනවා. එතෙන් තමයි මේ කාරණා තුනම ලියන්නේ තනි ඡේදයට. සමහර ළමයි ඡේද විතර වෙන් කරලා ලියනවා. තමාර කට්ටිය තරුදදා වෙන් කරලා ලියනවා කාරණා තුනකට, ලක්ෂණ තුනකට. එහෙම ලියන්නේ නැහැ. එහෙම વિચાર ලියන්නේ නැහැ. මේ කාරණා තුනම එක ඡේදයක් තනි ඡේදින. ඔය පළවෙනි ඡේදය ඒ නතර කරත් දැන්ම ලියන්න දැන් ප්‍රශ්නයක්. එහිදී දෙමව්පියන් එහිදී දෙමව්පියන් තම දරුවන් පිළිබඳව එහිදී දෙමාපියන් තම දරුවන් පිළිබඳව කටයුතු කරන ආකාරය එහිදී දෙමාපියන් තම දරුවන් පිළිබඳව කටයුතු කරන ආකාරය එහිදී දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කරන ආකාරය මෙම උග්ගසේන සිටුපුත්තුගේ වස්තුව තුළින් විවරණය වෙයි. විවරණය වෙයි. මෙම උග්ගසේන සිටුපුත්තුගේ වස්තුව තුළින් විවරණය වෙයි. විවරණය වෙයි. මෙම උග්ගසේන සිටුපුත්තුගේ වස්තුව තුළින් විවරණය වෙයි. දැන් ඔන්න විමසා බලමු කියන එක. දැන් ප්‍රශ්නේ ඊමණි. එහිදී දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කරන ආකාරය මෙම උග්ගසේන සිටුපුත්තුගේ වස්තුව තුළින් විවරණය වෙයි. හරි. දැන් විමසා බලමු කියලා කියන එක. එතෙන් තමයි ඒකත් එතෙන් තමයි. එතෙන්ම ලියන්න මේ කියමන එකී කතාපුවත ඇසුරින් අපි තවදුරටත් විමසා බලමු අපි තවදුරටත් විමසා බලමු. රයි. ඔන්න ප්‍රවේශය ලියුවා. දැන් ප්‍රවේශකයේදී ලියලා තියෙන පිටිය ඈ. ප්‍රවේශකයේදී සරස් ඡේදෙර මත ඇති වචන 50ක් විතර වගේ. වචන 50 60ක් විතර 50ක් අත් ඇති අවර. ඉතින් තව 75ක් විතර තමයි ලියන්න තියෙන්නේ. ඔය ඉතාලම කෙටියෙන් මුල් කෘතියෙන් පැහැදිලි කරලා. දැන් හිතන්නකෝ තව විස්තර ලියන්න තියෙන්නේ මුල් කෘතියේ නේද? හරිය දීර්ඝවක් විස්තරයක් වෙනවනේ. එම ලියන්න ඕනේ නැහැ පුතේ. අවශ්‍ය ප්‍රමාණය ඔච්චරයි. හරි. රයිට්. ඔන්න දැන් අපි යමු මේ තේමාවට. දෙමව්පියෝ තම දරුවෝ ඉදිරියේ කටයුතු කරන විදිය මේකෙන් විවරණය වෙනවා. දැන් නිකමට හිතන්නකො මේ ඔයා තාම නෑනේ නේද? යතම් පුංචි බබි. දැන් ඔයාට
වැඩි හිටිය අයියා කෙනෙක් අක්කා කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලෝ හිතුමනා අපිට කසාදයක් කරගන්න හදලා ඈ ඇතැම් විට ඔයාගේ සහෝදරයා අයියා එයාට ආදරෙන් බැඳිලා ප්‍රේමය හැබැයි එයා ඔයාලට වඩා වෙනස් පන්තියක නොගැලපී ආගම ගැලපෙන්නේ නැහැ ජාතිය ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන් ආගම ජාතිය ඒ වගේම ආර්ථික වශයෙන් ගැලපීමක් වෙන්න පුළුවන් අයියාගේ දැන උගත්කම් මට්ටමට ගැලපෙන්නේ නැතුව වෙන්න පුළුවන් හරි කුලය ගැන හිතනවා නම් ඒ මට්ටමට ගැලපෙන්නේ නැහැ ඉතින් අයියාගේ මේ සම්බන්ධය දැනගත්තාම දෙමහොක්කෝ මොනවා කියයි කැමති වේද විරුද්ධ වේද හැම වෙලේම දෙමහොක්කියන් බලන්නේ විවාහයේ තම දරුවන්ගේ විවාහයේ කියන කාරණාවෙදි තම දරුවන්ගේ විවාහයේ කියන කාරණාවෙදි එක් තම සහයට ගන්නා සහකාරයා හෝ සහකාරිය තමන්ගේ තරම තමන්ගේ ජාතියට කුලයට ආගමට වංශයට ආර්ථිකයට සමාජ මට්ටමට ගැලපෙනවද කියලා ඒක ඕනම කෙනෙක් බලන විශේෂයෙන්ම ප්‍රභු රදල පැලැන්තියේ අය රදල ප්‍රභු පැලැන්තියේ දෙමව්පියෝ විශේෂයෙන්ම මේ ගැන සැලකිලිමත් වෙනවා ප්‍රභු රදල පැලැන්තිය ඒ කියන්නේ වංශවත් උසස් ඉහළයයි සම්මත ඒ වලව් කියලා දැන් ඕගොල්ලෝ දන්න වලව් කිව්වොත් එහෙමවත් දන්නේ දැන් ওই වගේ කුල ප්‍රේත අඩු නිසා වලව් පැලැන්තිය වගේ තැනක් දෙමව්පියෝ තමයි රදල ප්‍රභු දෙමව්පියෝ කියන්නේ ඒගොල්ලෝ කැමති වෙයිද මම උදාහරණයක් කියන්නම් මාටින් වික්‍රමසිංහ ලියනවා යුගාන්තයේ යුගාන්ත වික්‍රමසිංහ ලියන්නේ ගම් පෙරළි ඒ පළවෙනි එක තමයි ගම් පෙරළි මම මේ ගම් පෙරළියේ තියෙනවා පුතේ මහගෙදර කියලා වලව්වා ගමේ මහගෙදර කියලා වලව්වා මුහුන්දිරම්ගේ හරි ඒ මුහුන්දිරම්ගේ සහ මාතරහාමිනේ මුහුන්දිරම්ගේ බිරිඳ කියන්නේ මාතරහාමි මුහුන්දිරම්ගේ සහ මාතරහාමිනේගේ දියණියක් ඉන්නවා නන්ද කියලා ඒතොර නන්දයි කියන්නේ රදල වලව් පැලැන්තියේ දරුවේ තාත්තා මුහුන්දිරම් මේ මහගෙදර කියන වලව්ව එහි දුව තමයි නන්දා මේ ගමේ සාමාන්‍ය නිවස තරුණයෙක් ඉන්නවා පියල් කියලා මේ ගමේ සාමාන්‍ය පවුලක රදල වංශවත් කුලවත් වලව් නොවන සාමාන්‍ය පවුලක තරුණයෙක් ඉන්නවා පියල් පියල්ගේ සිත බැඳෙනවා නන්ද කෙරේ නන්දත් ඉතින් හරි තමයි ඉතින් නන්දත් ඒකට කැමති පියල් පියල් තරුණයි නන්දත් තරුණයි තරුණයි සිතිමෝ තමයි නන්දගේ හිතේ යම් ආදරයක් තියෙනවා මොකද පියල් ලියුවාගයක් අද වගේ මැසේජ් යවන්නේ නැහැ නේ අද මාත් ඉන්නේ මැසේජ් නේ ඒ දවස්වල මාත් වෙන ලියු හරි අද මාත් ඉන්නේ මැසේජ් මොකද මැසේජ් එක යවකුවම මකන්න තියා ගන්න ඒක කොයි වෙලෙත් කියවන්න අටපාඩම් වෙනකන් ඒක කියවනවා නේද ඒව තමයි ඉතින් හැටි මේ අපේ අපි අපි අපේ කාලෙත් අපි ඒ ධර්ම වයසෙදිත් ඒව තමයි ඉතින් ලියුමත් දුන්නාම ඒ ලියුම කටපාඩම් පළමු පෙම් මසුන කටපාඩම් ඒ තරක් කියවලා අපි ඒකම බලලා අකුරක් අකුරක් නැර බලමු නේද ටිපෙක්ස් කරලා තිබ්බ සූර්ලත් බලනවා මොනවද යටි ලියලා කපලත් බග ටිපෙක්ස් කරලා තියෙන කියලා නේද ඈ ටිපෙක්ස් කරලා තිබ්බ මොකද කරන්නේ සූර්ලලා බලනවා මොනවද ටිපෙක්ස් එකට යටි ලියලා වැරදිලා ටිපෙක්ස් කරන්නේ කියලා නේද ඉතින් එහෙම දේවල් තියෙනවා මෙව මේ ඉඳාවේ ඉඳත් යනවා අද නම් අද අපේ වයසට ඌව ගැන හිතත් දිනා වෙනවා ඉතින් එහෙම තමයි පුතේ මෙව කාට පොදු දේවල් මේ මිනිස්සුන්ට ඇට මස් ලේ නහරවලින් සංජාත්‍ය මිනිස්සුනේ අපි කවුරුත් ඇටලේ ඇට මස් ලේ නහරවලින් සංජාත්‍ය මිනිස්සු පු탁චන් මේ හැඟීම් දරුව පොදුයි හරි මනුෂ්‍යත්වයේ ලක්ෂණ හරි එතකොට නන්දට ලියුම් දෙන ඒ කාලේ ලියුම් දෙන්න පියා නන්දා
ඒ අහනවා ඔබට පියල් ලියුවා ගැත් කියලා අම්මා මාතරන් අම්මා අහනවා සරේ නන්දා පියල් ඔබට ලියුවා ගැත් දුන්නා ඔව් කොහේවා මම ඒවා වීසි කළා කොහෙටද වීසි කළේ අල්මාරියට නන්දා කියලා පියල් දුන්න ලියුකෝ කියලා අම්මා අහනවා අම්මා අහනවා කො පියල් ඔබට දුන්න ලියු නන්දා මොකද කියන්නේ වීසි කළා කොහෙද වීසිකලි අල්මාරිය හරි මනුස්ස ඇහෙන වීසිකලා තියෙන ඒ කියන්නේ නන්දා පියල්ට කැමැත්තක් තියෙනවා ඉතින් කොහොම හරි මේ ගෙදරට යන්නේන ගෑනු කෙනෙක් අපි මේ ගෙදරට යන්නේන ගෑනු කෙනෙක් කරලිනා හම්බෙන්න ඕනේ හරි ගෑනු කෙනෙක් අපි මේ ගෙදර ඔය පුස්සිය ඇවිල්ලා වැඩ කරන ඈ මාතරාමිනෙත් එක්ක බුලත්ක් කාලා මාතරාමිනෙත් එක්ක අයියක් ගහලා ගවී ඕපදූප කේලන්ට මාතරාමිනි කනේ කියලා යන ගෑනු කෙනෙක්. ඒ ගෑනු කෙනා අතේ පියල් පණිවිඩයක් කරනවා මාතරාමිනිගෙන් අහන්න. ඉතින් මේ ගෑනු කෙනා දන්න හරියන්නේ නැහැ කියලා බයෙන් බයෙන් හරි බයයි ඉතින් වලවල් බයෙන් බයෙන් අහනවා මෙන්න මේම පියල් නන්ද ගැන කාරණාවක් කියලා. එතකොට මාතරාමිනි මොකක්ද දන්නවද කිව්වේ? උන්ට කවුද හිර දෙන්නේ? උන්ට කවුද හිර දෙන්නේ හිර දෙනවා කියන්නේ විවාහ කර දෙනවා දියණියක් උන්ට කවුද හිර දෙන්නේ ඒ කියන්නේ ඔවුන් තමන්ගේ වංශයට කුලයට ගැලපෙන්නේ ඒ රදල ප්‍රභූ දෙමෝපියෝ හිතන විදිහ දැන් උග්ගසීන කියනමනේ ඇවිදilla විද්වත් ගේනිය දැකලා ඈ කෙරේ බලව ප්‍රේමයක් ඇති වූ බවක් ඇය ලදොත් ජීවත් වෙમી නොලදොත් නියමී කියනමනේ ඇය ලදොත් ජීවත් වෙમી නොලදොත් නියමී කියනවනේ එතකොට දෙමව්පියෝ මොකද කියන්නේ අනේ පුතේ අපි ඒ දුවව එක්කන් ඉමුකු ෂෝක් වෙ පුතා හොඳයිනේ අපි වෙලා දෙන්නත් කලින් අපිට කරදර වෙන කෙනෙක් හොයාගන්නේ නැත්තම් අපි කරදර වෙන්න ඕනේ අනේ අපේ ෂූටි පුතා ඔච්චරදයි අපි ගියන් ගිහිල්ලා බලලා කතා කරලා මේක තක් හදලා ප්‍රී ෂූට් එකම කරලා වෙඩින් එක දින දාලා ශ්‍රැංගිලා එක බුක් කරලා ලොකු පාටි එකක් වෙඩින් එකක් අරන් පෝරියම ගහලා නේද ඈ ලස්සන වෙඩින් එක කරමු යම් පුතේ අපි ඉස්සලා ඒගොල්ලන්ගේ දෙමව්පියෝත් එක්ක කතා කරලා දින දාගමු එහෙම කිව්වද නෑ උග්‍රසේනගේ දෙමව්පියෝ කියන්නේ රදල වංශවත් දෙමව්පියෝ සිටු කුලේ රජගහනුවර මහදන සිටුවරේ සිටු කවුලා විද්වත් දියණිය ඒ කියන්නේ උග්‍රසේන ඒ සිටු පවුලේ උග්‍රසේන ප්‍රේමයෙන් පැත්තේ ඉන්න ඒ විද්වත් දියණිය කවුද පහත් කුලේ හීන කුල තරුණිය තනින් තන නැටුම් ඉදිරිපත් කරමින් යන තනින් තන නැටුම් ඉදිරිපත් කරමින් යන සමාජයේ හීන කුලයේ සම්මත විද්වත් කුලයේ කට්ටි ඉතින් දෙමව්පියෝ මොකද කියන්නේ අර සිටු පවුලේ දෙමව්පියෝ උග්ගසේන කියනවා පුත තෙල ලෙස කිරීම පුත තෙල ලෙස කිරීම පුතේ මේ විදිහට කරන එක තෙල ලෙස කිරීම පුත තෙල ලෙස කිරීම පුතේ තෙල කියන්නේ මේ කියන්නේ තෙල කියන එකේ අර්ථ දෙකක් තියෙනවා මේ කියන්නත් තෙල කියනවා අර කියන්නත් තෙල කියනවා තෙල කියන එකේ අර්ථ දෙකයි this කියන එකයි that කියන එකයි හරි ඒක අපි මේ අවස්ථාවට සුදුසු විදිහට ගලපන්න තෙල එමේ ඉතා නිල්වන්න පෙනෙන්නේ අර කිම්ද තෙල එමේ නිල්වන්න පෙනෙන්නේ කිම්ද චුලදී බක්ක දත්ත රජු අහනවා අර පවුග මත ගොයම් මේ වැවිලා තියෙනකොට මිරු නුවර වටා තෙල පෞර මත එහෙම නිල්වන්න පෙනෙන්නේ කිම්ද තෙල පෞර මත අර පෞර මත එතකොට අර දැන් මෙතනදී කියන පුත තෙල ලෙස කිරීම පුතේ මේ විදිහට කරන එක මෙතන දිස් කියන අදහස ගන්න වෙන්නේ දිස් කියන මීනින් එක පුත තෙල ලෙස කිරීම පුතේ මේ විදිහට කරන එක තොපට අපට තරම් නොවේ අන බලන්න පුතේ ඔයා මේ විදිහට කරන්නේ ඒ වගේ කෙනෙක් විවාහ වෙන්නේ. තොපටත් අපටත් තරම් නොවේ. තරම් නොවේ කියන්නේ සුදුසු නැහැ. ගැළපෙන්නේ නැහැ. නුසුදුසි. අනුචිතයි. නොගැලපේ. තරම් නොවේ කියන එක සුදුසු නැහැ. යහපත් නැහැ. සුදුසු ක්‍රියාවක් නෙවෙයි. අපිට ගැළපෙන දෙයක් නෙවෙයි. අපේ තරමට හොඳ නැහැ. තරම් නොවේ. සුදුසු නැහැ. ගැළපෙන්නේ නුසුදුසුයි. අනුචිතයි. කියන අදහස. පුතේ මේ විදියට කරනකොට ඔයාටත් අපටත් හොඳ නෑ ගැලපෙන්නේ. ඔයාට ගැලපෙන්නේ නෑ කියන්නේ ඇයි? දැන් මෙතන මව්පියන්ගේ අදහස ඈ. මෙතන මව්පියන්ගේ අදහස.
ඇයි ඔයාට ගැලපෙන්නේ කියලා කියන්නේ. ඔයා වංශවත් සිටු පවුලක සිටු කුමාරේ. ඔයා විවාහ වෙන්න ඔය රජ සිටු මැතිවරයෙක්ගේ තියෙනියක සමග. වංශවත් කුලවත් ප්‍රභු පැලැන්තේ කෙනෙක්. ඔයා මේ වගේ පහත් කුල දියණියෙක් පහත් කුල තරුණියක සපාවා ගැනීම. ඔයාගේ සිටු ප්‍රභු පැත්තේ වගේ ගෞරවේ වගේ තරම හොඳ නැහැ. බුද්ධ තෙලලස කිරීම තොපටක් අපටත් තරම් නේ අපටත් හොඳ නැහැ. අපට හොඳ නේ කියන්නේ. මේගොල්ලෝ හරිය ලොකුට හිතන් ඉන්න ඒගොල්ලන්ගේ සිටු වංශේ. සිටු පරප. අපි සිටු වංශේකට. අපි උසස් කුලකට. ඒ නිසා අපි කුලයට ගැලපෙන්න අපි මෙතෙක් කල් රැකගෙන ආපු නම්බුව අපි මෙතෙක් කල් ආරක්ෂා කළ කුල ගෞරවය අපේ අභිමානේ ඒවට ගැලපෙන්නේ අපි මෙච්චර කල් අපේ પરම්පරාවේ අත්ත මුත්ත සීය මුත්ත අම්ම මිත්තනි නේද කිත්ත කිර කිත්ත ලත්ත පනත්ත නේද මුන්දලා මුන්දලා ඔක්කොම අපේ ආරක්ෂා කරගෙන ආවා මේ කුල ගෞරවය ඒකට ගැලපෙන්නේ අපට අපේ නම්බුවට ගැලපෙන්නේ නේද දෙමව්පියෝ නම්බුව රකින්නවා දරුවෝ අව නම්බුව රකින්නවා නේද ඈ එහෙමනේ ඔයාලත් නේද ඈ තමන්ගේ අම්මගේ තාත්තගේ නේද දෙමව්පියන්ගේ අව නම්බුවට කැලල් වෙන්න දෙන්නේ නැහැ නේද අව නම්බුව රැකලා තියෙන ඕගොල්ලෝ අව නම්බුව රැකලා තියෙන විදිහ ඕගොල්ලෝ අව නම්බුව ආරක්ෂා කරගෙන තියෙන විදිහ ඕගොල්ලෝ අව නම්බුව කැලල් නොකරගෙන තියෙන විදිය බලා ගන්න පුළුවන් ඉස්කෝලේ දෙමව්පියෝ පේරන්ට් මීට් එකට ආපුවාම නේද ගෙන්නන් දෙන්නේ ස්කෝල්ට ගියොත් දෙමව්පියෝ දැනගන්න පුළුවන් ඒ අපේ දරුවා අපේ අවනම්බුව රැකලා තියෙන විදිය නේද ඈ දරුවා අවනම්බුවයි රකින්නේ දෙමව්පියෝ නම්බුව රකින්නවා නේද හරි එතකොට කියනවා පුතේ මේ විදිහට කරනක ඔයාටත් අපටත් සුදුසු නැහැ දැන් එන දෙමව්පියෝ මොකද කියන්නේ තරම් තැනකින් සරණක් ගෙන උත්පාවා දෙන්න තරම් තැනක මොකද තරම් තැනක් කියන්නේ ගැලපෙන තරම් ඒ තරමට සුදුසු තැනක ඔයාට ඔක හදිස්සි නම් දැන් ඔයා විවාහයක් බලාපොරොත්තු වෙනවා නම් තරම් තරගේ මොකද මෙයාට විවාහ හොයන්න තරම් වයසකට ඇවිල්ලා හිටියේ තාම අවුරුදු 16 17 18 කොල්ලා ඒ කියන්නේ දැන් තාම පැත්තලා නැහැ බදින්න හොයලවත් නැහැ කෙනෙක් යෝජනා කරනවා නේද ප්‍රොපෝසල් වල කියන්නේ ප්‍රොපෝසල් බලනවා තාම ගෙදරින් උත්සාහ නොකරන වයසේ මේ නම යවුවට පියතාව පොඩි එකෙක් මං ගිය සති පැහැදිලි කළා කිරිපන්දි ළමයි ඉන්නවා නම් මං ඒක තාම හොඳට පැහැදිලි ගන්න ආවන්නේ හරි මේ පොඩි එකෙක් බං මු මේ හොලවල ලියන එකේ හරි හොලවල ලියන මට්ටේ එකේ මේ පාර නෝ කෑල්ලක් ගැන හිතලා හිතනවා ඉතින් දෙමව්පිය ඔලවල ලියන එකකට කසාද හොයනවද ප්‍රපෝසල් බලනවද නෑනේ නේද එතකොට නමුත් දැන් මෙයා ඕනේ කියනවනේ ඒ නිසා දෙමව්පිය කියනවා තරම් තැනකින් සරණක් ගෙන උත්පාවා දෙම්හ පුත තෙලලස කිරීම තොපටත් අපටත් තරම් නොවේ තරම් තැනකින් සරණක් ගෙන උත්පාවා දෙම්ම තරම් තැනකින් සුදුසු තැනකින් සරණක් ගෙන සරණ කිපොම නයන්න මුත්තේයි සරණිකම් නයන මුර්ථජයි නයන මුර්ථජුනාම පුතේ විවාහය කියන අර්ථය කියන පිහිට තියෙන බුදු සරණ දෙවියන්ගේ සරණ තෙරුවන්ගේ සරණ නේද සරණ කියන්නේ පිහිට තව සරණ කියනවා පුතේ විවාහයට සරණ මංගල්‍ය සරණ බන්ධනේ සරණ පාවා ගැනීම සරණ තව සරණ නයන මුර්ථජුනාම පාදවලටත් කියනවා සරණ යුග කියන්නේ පාදක හරි සරණ කියන කී අර්ථ ගොඩක් තියෙනවා. හැබැයි දන්ත චුන සැරිසරණ සංචාරයේ කරනවා. අහසේ සැරිසරණ අහසේ සරණ විහඟු වනේ සරණ චර කියන අදහස සැරිසරණ වනේ සරණ වන මුර්ගයේ ජලයේ සරණ මසු ඒ නයන දන්ත ජීවෙන්නේ. මෙන්න මේ සරණ. මේ සරණ නයන මූර්ත චුනහම පිහිට උපකාරේ කියන අදහස කියනවා පාදෙක අකුල් දෙක කියන අදහස කියනවා පුල් මල් කෙසරු මෙන් තෙල සරණ යුද සැල්ලිහිණිය කියනවා දූත වර්ණවේ පුල් මල් කෙසරු මෙන් පිපුණු මලක රේණු වගේ පුල් මලක පුල් මල් කියන්නේ පුල් කියන්නේ පිපෙනවා මේ පුල් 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 කියන්නේ පිපෙනවා පුල් මල් පිපුණු මලක කෙසරු මෙන් රේණු වගේ තෙල තෙල කියන්නේ මේ සරණ යුග
Tunda madara tini mana hare nil pul dale usawani piye ye patere malin teleru eu epevin nubin nenevare selini devini kaviye har tunda sarani kene pul mal kesur men tele sarani yuda me paadik selini kiyar kiyenawa pipunu malaka reenu wage oyage kakul deke e taram mudumolo malaka reenu wakwas nidi Umuluk sa umiyai, naulah aku kayaknya mana nih, telinga di pada kayaknya. Hari, itu kota, sarannya kayaknya mah, Vivahai itu, pihit itu, pada ini. Dan metode sarannya kayaknya Vivahai. Saran tanah kini sarana kayaknya utpawa aja nih, sudut tanah kini, sarana kayaknya Vivahai kayaknya allah, pawa aja nih, bar aja nih Vivahai kerja nih. දෙමව්පියෝ එනම් හිතන්න මොකද්ද වංශයේ කුලයේ ආදී දේවල්. එහෙනම් දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කළේ කොහොමද? දරුවන්ගේ අනාගත සුභසිද්ධිය රැකගෙනසී. ඔවුන්ගේ අභිමානය රකිමින් අවාහ විවාහ ජීවිත කරවීම ඔවුන්ගේ අරමුණයි. ආදරයේ ප්‍රේමයේ දරුවන්ගේ හැඟුම් නිදහස ඒක ගැන හිතුවේ නෑ. මම කියන්නේ උග්ගසේන හරිද වැරදිද කියලා කියන එක නෙමෙයි ඈ. මෙතනදි මං කවුද හරි කවුද වැරදි කියලා කියනෝනේ මේකේ. Mamma kia nikolo hitana patana vidiya. E mattamwal e tattwayan ekinika sitana patana vidiya wenas. Demawpiyo gattama kawuru demawpiyo kohoma thamai hitanne. Kawara demawpiyo kuhada onayama demawpiyeku oya vidiyata hitanne patanne. Tama daruwange abhivruddhi yahapata. Daruwange vivahaya kiyana karaneyedi. Daruwange vivahaya kiyana karaneyedi. Sama demawpiyekma hitanne me vidiyatai. දරුවන්ගේ තත්ත්වය වංශය කුලය සමාජ මට්ටම ප්‍රභූ බලන්තිය ආදී සෑම පැත්තකින්ම ගැළපෙන සහකාරීක සොයා ගැනීම දෙමව්පියෝ කටයුතු කරන්නේ. දරුවෝ කටයුතු කරන්නේ වංශයේ කුලය ධනය බලය ඒ කිසිවක් නොවේ සිත්ගත් ප්‍රේමයේ විතරයි. ඒ තරුණයන් පියාකරයි. දෙමව්පියන් දරුවන්ගේ විවාහය කියන කාරණේ දිත්තන්නේ පතන්නේ කොහොමද? තම පැලැන්තියේ තරමට ගැළපෙන තම දරුවන්ගේ තරමට වංශයට කුලයට ගැළපෙන තැනකින් විවාහ කරවීමට දෙමව්පියෝ කටයුතු කරන්නේ. දැන් කවර කලකත් කොහොම නේද දෙමව්පියෝ? තමන්ගේ දරුවන් තමන්ට වඩා අලුතෙන් වලින් පහත් තැනකින් විවාහයක් කර දෙන්න දෙමව්පියෝ පෙළඹෙන්නේ නැහැ. එහෙම වෙනව නම් නතර කරනවා. උන්ට කවුද නේද? ළමයිද? ඒ කෙල්ලේම ගේනවා නෙමෙයි. ගිරාවොත් ඉතාලනින් අපි නැහැ කියලා. හතර වාහිමට ගන්න. හතර වර්ගෙට වත්ත ගන්න. අපේ හතර වර්ගයේ එකක්වත් කරපඩද මේ කරන්නේ. ඔබ හිතන්න එපා. ඔබ හිතපන් ඔය කෙල්ලව කසාද බඳිනව නම් ඔබේ අම්මයි තාත්තයි මැරුණා කියලා. ඔන්නමයි කියන්නේ. කොහොමයි කියන්නේ? ඈ දුවලටත් එමයයි. ඕකුන්ට දෙන්න අපි ගම් ළමයි හදලා නැහැ. ඕකුන්ට දෙන්න අපි මේ කෙල්ලව හදලා නැහැ. ඔබ උත් එක්කේ මේ යන්න හිතන නෙමෙයි. ඕ බව කෑලි කෑලි කපලක් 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 ගගේ මුද දැම්මත් ඕ කුණ්ඩ දෙනවද? එහෙම නේද? ඔය ඔය මේ තැනි තමයි තිය වාදිනේ භාෂාව වෙනස් ඇති. භාෂාව වෙනස් ඇති. හරි. එහෙමනේ පුතේ. මෙච්චර මේ හොඳ කොල්ලෝ ඉන්න හොඳ මෙච්චර මේ හොඳ කෙල්ලෝ ඉන්නකොට කොහෙවත් යන්නේ නැට් ටිච් එකට අහුවෙලා නු විනාශ වෙන්න හදන්නේ. කොහෙවත් යන්නේ නැට් ටිච් එක. එහෙමයි පුතේ බයින්නේ. ඉතින් උග්ගසේනගේ දෙමව්පියොත් ඒකම තමයි ඔය කියන්නේ. තරම් තරගේ සම්ම කියලා උත්ෙන්න. මුත තෙලලෙසි කිරීම තොපටත් අපටත් තරම් නොවේ. තරම් තරගේ සරණ කියන උත්පාවා දෙමුල. මේ තැටිය ඕගොල්ලන්ට තහන්න වෙනවා. මේ තැටිය ඕගොල්ලන්ට තහන්න වෙනවා. හරි. ඕගොල්ලන්ටත් මේ තැටිය මේ මියුසික් එක මේ පද පෙළ අහන්න වෙයි ඕගොල්ලන්ට. හරි. වෙනවා එහෙම අහන්න නොවේනේ විදියට වැඩ කටයුතු කරන්න ඉගෙන ගන්න ඕනේ මුල ඉඳන්. ටිකක් ඔළුවත් කල්පනා කරලා බලන්න ඕනේ නේද? ප්‍රේමයේ විවාහය වෙන දේවල් පටන් ගන්න ලෑස්ති වෙනකොට මෙයාලට අපේ අම්මලා කැමති වෙයිද? කොච්චර කොහොම වෙයිද? ගැළපෙයිද? මේ පැත්තවලුත් හිතන්නේ බඩ හැක්ක ගමන් පහක් කාලා මේ ඔයා වගේ පණ එහෙම පදා ගන්න යන්නේ නැහැ. අකිතින් තමන්ගේ දැන උගත්තට තමන්ගේ මට්ටමට මොකද දෙමව්පියොත් ඕගොල්ලෝ මහන්සියලානේ හදලා තියෙන්නේ. නිකම් හදලා නැහැ පොල් කිරි පොවල හදලා නැහැ නේද? කිරි පොවල උස් පහත් කළ පොම මාරුවෙන් හදලා උගන්වලා තියෙන්නේ.
Rai peturu kitano ne hari. Hondai. Kuro anu de mau piu hitu wibi he kapi. Ugesene ge mede. Bivahai preme. Ugesene ge siti hatagat preme. Dana gat seni. Ugesene tama pemati e piliman de mau piu pe wasu seni. Pahat kuro tantara tarunya ke. De mau piu an kadi utu ge hema. Enak daruan gi bivahai kina karni di de mau piu an kadi utu kara na kare. E awas tawin pehe. Ila kita nanti buat apa? Ila kan itu semua. Mata kita demam opio kocer kiuwa. Kuno visitme. Ya itu sebenarnya. Mehmet kira mana? Untuk tarik ini putih untuk lasser kumaria kena dengan aku ya. Untuk situ pau lagi. Untuk raja pau lagi. Awal juga raja ke di duku beri kena dengan. Awal raja ke purohit itu duku beri. Ya tapi kena dengan. Ehem lagi, wate ehem, ekinge wenne puta hita kiya tana maliga, ehem mane puta, uga iting hitata wedunna hama iting eka mama kiyanna yanne, hari, owa ehem tamai puta, e swabhawayan, premiye kiyana karyayage taruna sitak ehem tamai, eya ekinge wenne mane, dan meya ekinge wenne, demawpiyanta kiyanna, ah, but ekima onna oba palaya, me patta palata enna ta, but kisi deyak ne. Karena situ Paulus bat, nih hatra maima, nih maliga bat, nih sapa sampat bat, bahan dagar itu nih hatri skilak bat, dana wastu bat, tuh mereka istilahnya, tanding jadi kalau mau di, bahkan ini ayam di papet balat, ini mikir apa? Nih, ini mikir apa? Bad di mau kia, udah kalau petang hada agak taruwa, usia hua agen hada pun taruwa, laye hua agen hada pun taruwa, ini mikir apa? Tapi di mau kia asal loh. Dan mangkewan ugesine ke demau piu saman ni demau piu ni mekila. Ego lo radela wansuat prabu. Kena high class seki. High class. High class kodo dana pati mitarakni. Dani e mitarakni. Dani samara kati na monwari kalar. Wallo malarari saliu hena kati no ne. Ema saliu la dana pati wicca kati. Mikudu la hari saliu wicca kati ni mego lo. Mego lo param paramem. Situ wanse e kati. Raja mali kete yane. Raja katil kula sahabat, situ tanah terlabak, mulu negeri mencanya agi kaur wet patah, mulu negeri mencanya megolane bela mehebar keran, ini perempuan apa ketemu megollo, apa tangga nukut megiwani, megollo usas prabu pelantik tarunik kelamia, itu korden demau pion tuh orang tuh sali kina balai kina dana kina. Eh bagi demau piu, tamu daru angge memedi plaster valadi kati untuk cara ni kohomat. Radala Prabu Vansavat Dhanapati demau piat. Radala Prabu Vansavat Dhanapati demau piat. Tamu daru angge memedi one pakam mami kriya cara ni kohomat. Ego lusa cara ni puta. Dhanabalai, sarajabalai. E daru angge one pakam itu cara ni hadat. Salli dila, ini daruan ini. Dharma demau piu, tamu daruan kerana onem kriyawa, dana balen bisa dana usaha kerana. Tamu daruan mana deh kalau tiada bilang biar mana salli deh dengkal biar. Salli deh dengkal, mati itu. Orang terani itu sunyi apa meh? Ia dengan orang tu dekat tu mereka kalau, orang yang setia puna marah, dana mau mati yang bicik ini. Tharuni, tamah pemandi, tamah bidas pemandi, tamangi superi mahal ni masi, mahal tak? Ko, mari demau piu awa berikat tasyalli di lari ko, mari mangi bagai kataran ya, neng, despal ni, prate, yam, agul ni, lakulati, kataran itu ego apa tak dalne? Namu tiap tiap nama, ko, mari berikat tak? Ainsa ke gamak kollek ke, duppa paul ke darube ke, magianang uwe lala marala, uwe hiri hori kat eh di le merin, anda bondan. Dalam demau pi ane hematamai. Jika idam idam tu khawar kalak katih mai. Dalam prabu demau pi ane tamat daru anje, one apa kapamui khati utkaran ni. Dalam balai eva itu kerja ini mat. Eka ni sana ni tu vidbat dia ni sali di lagi ni dan. Ugesi enat teke ni kumbalan ki pi alwa kandwala kie nama. Telah masudahas arah asis ni tu vidbat dua ki pi ada di la. Thamagi dua maputun tu pawa deh teki eva. Masukah sebidang ini negi piat di la, sama aje itu maputun tu pawa dengan tikir,
එයාගේ දු අපේ පුතාට ගෙනත් දෙන්න කියන සල්ලි කියලා දෙන්නේ. දැන් ඕගොල්ලෝ ඉතින් නැති අනේ පව් ඒගොල්ලන්ට පොඩි ආධාරයක්ු දීලා නුව විවාහ කරලා දෙන්න කියලා නැහැ මොන කිස්සද? ඒව විවාහ කරන සල්ලි දෙමෙනේ යවන්නේ ඉස්සල දෙමව්පියෝ ගිහිල්ලා එවනදා අතරමැදි කපුවෙක් යෝජනා කරලා මේක කතා කරලා දින දාගෙන හතර වරිගේ හතර peerුවේ නෑදෑයන්ට කියලා තොරන් ගහලා රබන් ගහලා පාවඩෙල්ලා අලි ඇතුන්ගේ පෙරහැරවල් ගිහිල්ලා හත් දවසක් බකුල් පහලා එහෙම නේද පාවඩෙල්ලලා ඕර්වේ නංගලා එහෙමනේ රබන් ගහලානේ ගියේ එහෙම ගියේන්නේ මේ නිකන් ආසාවට පාවිච්චි කරන්න සෙල්ලම් බඩුවක් අරන් දෙනවා වගේ මාලිගාවට ගෙනලා දෙන්න නැකට ඉන්න දෙනවා එතනින් යා මං කියන දේ නැහැ එතනින් යා කොටු කොටු ගන්න තමයි කියන්නේ සාමාන්‍ය TV එකෙන් පේනකොට ඒවල කොටු කොටු ගන්නව නේද එහෙම ඉන්න දෙනවා ඔකටික කාලයක් යද්දී පා වෙනවා ඕනෑම දෙයක් එපා වෙනවා හීනවන උපයෝගිතාවයක් තියෙනවා ඔයා දැන් මුලින්ම ෆෝන් එක ගත්ත අවස්ථාවේ බිම වට්ටන්නේ නැහැ charge කඩු වෙන්න දෙන්නේ නැහැ නිවිස් වෙලාවට charge කරනවා ඈ ලස්සනට කියලා කළා දූවිලි යන්නෝ දී තියා ගන්නවා දැන් එක කාලයක් පාවිච්චි කරද්දී අපෝ එක දිහා බලන්න කැතේ බෑ කුපුරලා වැටිලා කැරිලා කෑලි හැලෙනවා ලැප්ටොප් එක ගෙනත් දුන්න මුන් දවසලත් එහෙම හතර පාවිච්චි කරා ටික කාලයක් පාවිච්චි කරද්දී ඒකේ ආශාව නේද දැන් ඉතින් මොකද අලුත් ලැප් එකක් වෙන ෆෝන් එකක් මවුන්ටන් බයික් එක පුතාලාට ගෙනත් දුන්න මුල්ම දවසල අම්මෝ ඔක පියලා කරලා හොදලා ස්පෝක් කූරුත් පිහිනව පියලා එක තිබ්බේ කොහෙද අර ටයිල් අලපු ගේ ඇතුලේ සාලේ විරාජමාන වෙයි ටික දවසක් යනකොට කාර් එක දාන ජීප් එක දාන ගරාජ් තව ටික දවසක් යනකොට පිලේ පේමන්ට් එක උඩ දැන් වත්තේ ගස්කල් ගානේ තාප්පෙට ඇතුලේ එහෙම ලිලි ගිහින් දැන් ඕදන්නේ නැහැ පිහින්නේ දැන් ආස වෙන බයික් එක නේද ඒකට තමයි කියන්නේ හීනවන ආන්තික උපයෝගිතාවයක් කියන එක අපේ ආසාවන් භාණ්ඩයක් හා සේවාවක් පරිභෝජනය කරනකොට ඒ තෘප්තිය අඩු වෙනවා මුලින් තියෙන තෘප්තිය අඩු වෙනවා ඉස්සරහ තියෙන රෙස්ටෝරන්ට් එකෙන් රයිස් එක ගෙනලා කෑවා ඒ දවස් වල රහයි මාසයක් දෙකක් ඒ රෙස්ටෝරන්ට් එකෙන්ම කනකොට ඒකෙන්ම කොත්තුව කනකොට ඒක රසෙ නැති වෙනවා මම වෙන කඩේකින් කන්න මම කියන දේවල් hali බුද්ධියෙන් තේරුම් ගන්න මේ පානව සම්බන්ධතාව ගැන මේ උගසේන සහ විද්වතියන කි ස්ත්‍රී පුරුෂ සම්බන්ධය ගැන කියන්නේ එපා වෙන අලුත් කඩකින් එම අලුත් දෙක දහස විතර අන්න ඒ වයස එනකොට ඒ කියන්නේ ටික කාලයක් ඔයා මේ ආශ්‍රය කරන්න චාරිත්‍රානුකූල නිත්‍යානුකූල විවාහ කරන්නේ ටික කාලයක් ආශ්‍රය කරලා පුතාට එපා වේ ප්‍රශ්න කියනවා ගැටුම් එතකොට අපි යව යවනවා තවත් කීයක් අර කියලා ඕන දරින් කියලා ජීවත් වෙන කියනවා කියලා යවනවා මොකද අපි විවාහ කරගෙන නේද යවනවා යවලා දැන් කවුරුවත් දන්නේ නැහැ මෙහෙම ගේ ඇතුලේ හුට පටයක් උනායි කියලා මෙහෙම කිරේ තියන් ඉච්චේ කියලා සල්ලි තියෙන කට්ටිය උඹ හොයන්නේ ඉන් පස්සේ සුදුසු සිටු පවුලකින් හතර පේරුවේ නේද යන්න කියලා රබන් ගහලා තොරන් ගහලා පාවඩියලා අලි ඇත්ත පෙරහැරවල් ගිහිල්ලා පිනුම් ගහලා කැරකිලා බල්ටික් ගහලා බෙරක් ගහලා චලම් බලන් ගහලා නටලා නේද මුළුග ගමටම කියලා රජ ගහ නුරට කියලා විවාහයක් කළා අපූර්වට තියෙනවා ඒක තමයි සරස් දැන් බලන්න මෙයා සල්ලියවන් මේ අදහසින් නැත්තම් ඕගොල්ලෝයි මේ අනේ දුව විවාහ කරගන්න කියනවා අර කොල්ලගේ පවුලට ආධාරයක් දෙනවා කියලා සමෘද්ධිය දෙනවා වගේ කියලා නෑ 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 එහෙම නෙමෙයි මේකේ අරමුණ ඒකයි තේරුම් ගන්න කියලා අල්ල දෙනවා ටික කාලෙකින් ආ එපා වුණා මේ වර කොහොමද ඉතින් ටික කාලයක් ආශ්‍රය කරලා එපා වෙනවනේ තෘප්තිය අඩු වෙනවනේ භාණ්ඩා සේවා පරිභෝජනේ තෘප්තිය අඩු වෙනවා හරි එතකොට මෙතනදි දැන් උග්‍රසෙන්ගේ දෙමව්පියෝ තමයි බලයෙන් විසඳන්න සල්ලි තියෙන දෙමව්පියෝ හොම නේද සල්ලි බලෙන් ඒ ඔක්කොම වහනවා නේද තමන්ගේ දරුව මොන වැරදි වැඩේ කළා ධන බලයෙන් විසඳන එහෙනම් දරුවන්ගේ ඕනෑ එපාකම් ධන බලයෙන් ඉටු කිරීමට උත්සාහ කිරීම කටයුතු කිරීම රදල වංශවත් ධනපති දෙමව්පියන් තම දරුවන්ගේ ඕනෑ එපාකම් ධන බලයෙන් විසඳීමට කටයුතු කරනවා එහෙනම් දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කරන ආකාරය මේ කතාවේ විවරණය වෙනවලුත් එකක් තමයි දරුවන් විවාහ දරුවන්ගේ විවාහය කියන කාරණේ දෙමව්පියන් කටයුතු කරන්නේ කොහොමද ඒගොල්ලෝ තම වංශයේ කුලයේ අභිමානයේ රැගෙන විදිහේ විවාහයක් කරන්න කටයුතු කරන්නේ එහෙම තමයි ඒගොල්ලෝ කටයුතු කරන්නේ ක්‍රියා කරන්නේ තම කුලයේ වංශයේ ප්‍රභූ පැලැන්තිය සමාජ මට්ටම මේවා රැගෙන විදිහට කටයුතු කරනවා දරුවන්ගේ විවාහය කියන කාර්යය
ඒ වගේම දරුවන්ගේ ඕනෑ යපාකම් ධන බලයෙන් විසඳාලීමට උත්සාහ කරනවා ධන බලයෙන් විසඳන්න උත්සාහ කරනවා ඒක. ඔර දැන් අවස්ථා දෙකක් ගත්ත නිදසුන් තුනක් එකක් තමයි තම දරුවට උද්දසේන්ට කියනවා තරම් තරකින් සරණක් දෙන උත්පාවා දෙන්න පුත තෙලලස කිරීම තොපටක් අපටක් තරම් නොවේ තරම් තරකින් සරණක් දෙන උත්දෙන් අනුකුලේ වංශයේ වෙන දේවල් විවාහය කියන කාරණේදී හිතන විදි ඊළඟට කියනවා තෙල මසුදහස ආසිරට විද්වත් ගිනීගේ පියාට දීලා සමාජීය දුව මපුතුත් පාවා දෙන්න කියමු කියලා මිතුරා යවන. එහෙනම් දරුවන්ගේ ඕනෑ පාක ධනවත් දෙමව්පියන් ප්‍රපූ දෙමව්පියන් ධන බලයෙන් විසඳීමට උත්සාහ කිරීම ඒකක්. දැන් කාරණා දෙකයි. හරි. අපිට වෙලාව තියෙනව නේද? අපිට ලියන්න පොඩි වෙලාවක් යන්නේ. තව එක කාරණයක් තියෙනවා කතා කරමු. දැන් මතකද විද්වතානන්ගේ විද්වතා විද්වජීනිගේ තාත්තා දැන් උගසේන මුදලුත් අරන් එනවනේ උගසේරි මිත්‍රයා මසුදහස අරන් එනවනේ. හරි. ඒක අරගෙන ඇවිල්ලා උගසේන කියනවා එයාට අංකල් අංකල් සිටුවාන්ට කිව්වා මේ මසුදහස අරගෙන එයාගේ අර දුව අපේ උග්ගෙට දෙන්න කියලා කියලා යාළුවා කිව්වා. එහෙම කියන්නේ නේද? එවිට විද්වතානම් මොකද කියන්නේ? 1000 නම් 1500ක් වත් අඩුම ඕනේ. එහෙම කිව්වද? ඈ. එහෙම කිව්වද? සතෙක් විකුණනවා වගේ. අර කෙක් ඌරෙක් එළුවේ පැටළුවේ කුකුලෙක් විකුණනවා වගේ. එහෙම කිව්වද? පරිවියෙක් ලේනේ විකුණනවා වගේ හාවෙක් විකුණනවා වගේ එහෙම කිව්වද? නෑ. මොකද ඇයි කියා කියන්නේ? මදුව විකුණන්නා නැත්. මගේ දුව විකුණන්නේ නෑ. එයා දන්නව සල්ලි දීලා අරන් යන්න ඕකට තමයි කියලා. යම් වෙලාවක අපේ දුව එළියට දාන. දුව අසරණ වෙනවා. කෙටි කාලයක් තියාන ඒගොල්ලන්ගේ කෙලි බඩුවක් විදියට, ඒගොල්ලන්ගේ සෙල්ලම් බඩුවක් විදියට ටික කාලයක් තියාන ඉන්පස්සේ පා වුණහම කිසිවක් නැතුව මාලිගාවෙන් එළියට පස්සේ. ඒක දන්නව එයා. එයාකට කැමති නෑ. ඕනෑම දෙමව්පියෙක් තම දරුවන්ගේ යහපත වෙනුවෙන් කටයුතු කරන්න. දරුවන්ට අනර්ථයක් සිදු වෙන්න දෙමව්පියන් දෙන්නේ නැහැ. ඒ නිසා මොකද කියන්නේ විද්වතාන මදුව විකුණන්නා නැත රන් හැරගෙන නොදෙමි රන් හැරගෙන නොදෙමි අපට රස්සාව නම් ඌම වේද අපි රැගෙන්නෙත් එයා නිසා එයාගේ තමයි මේකේ නැටුම් කඩ නැවෙන දක්ෂතම ශිල්පිනේ එයා නිසා තමයි කට්ටිය ආකර්ෂණය වෙන්නේ අද අපේ ටීම් එකම පවතින්නේ එයා නිසා අපට රස්සාව නම් ඌම වේද ලදොත් මියෙත් නම් මිය ප්‍රයෝජන කිම්ද එයා කියනවා නම් ඒ තරුණ ළමයා ඒ තා කියනවා නම් ලැබුණ නැත්තම් මැරෙනවා කියලා මෙරිලෙත් ප්‍රයෝජනෙයි කුමක් අපහා එක්වන්නාම මදුව පාවා දෙවි අපිත් එක්ක එක්කොත් පාවා දෙමු අර බලන්න එයා කටයුතු කරපු විදිය කොතෙක් දිරිඳු වුවද දුප්පත් වුවද සමාජයේ හීන මට්ටමක සිටියද වංශයෙන් හෝ වේවා කුලයෙන් හෝ වේවා සමාජයේ පහත් මට්ටමක හිටියද එයා තම දරුවන්ගේ යහපත වෙනුවෙන් කටයුතු දරුවන් විකුණන්න කටයුතු කළේ නේ. එහෙනම් කවර කලකත් දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කරන්නේ ඔහොම නේද? මේ දෙමව්පියෝ දරුවෝ විදිහට හිතන පතන විද්‍ය පුතේ ධර්මසේන හාමුදුරුව මේ කතාවේ අර ලස්සන කියනවනේ. මීට සියවස් 7කට 8කට කලින් මේක සියවස් 7-8කට කලින් 12-13 වන සියවස නේද සියවස් 8කට 9කට කලින් අවුරුදු 800කට 900කට කලින් ධර්මසේන අවුරු මේවා විවරණය කරා ඒ පැරණි වණ කතා සාහිත්‍ය පොතේ තියෙන්නේ මේ මිනිස්සු දෙමව්පිය අද වර්තමානයේ දෙමව්පියන් සිතන පතන විදිය එදා විතරක් නෙමෙයි ඔහේ අදත් හිතන්නේ ඔහොමයි අද විතරක් නෙමෙයි හෙටත් හිතන්නේ ඔහොමයි එදා විතරක් නෙමෙයි දෙමව්පියන් මෙහෙම කටයුතු කළේ දරුවන් අමුනේ අදත් දරුවන් පිළිබඳ දෙමව්පියන් කටයුතු කරන්නේ ඔහොම එදත් අදත් විතරක් නෙමෙයි දෙමව්පියන් දරුවන් පිළිබඳ හෙටත් කටයුතු කරන්නේ ඔහොමයි එදත් අදත් හෙටත් තුන් කල්ලිම එදත් අදත් හෙටත් තුන් කල්ලිම දෙමව්පියන් තම දරුවන් පිළිබඳ කටයුතු කරන ආකාරය
මේ ධර්මසේන හාමුදුරුවෝ උක්කසේන කතා වස්තුව තුල හරි අපූර්වව විවරණය කරන දැන් ඕක තමයි පුතේ අපේ විචාර ප්‍රශ්නට අහලා තියෙන්නේ දැන් පැහැදිලිනේ තේමාව පැහැදිලිනේ තේමාව කියන්නේ තම දරුවන් පිළිබඳ කටයුතු කරන ආකාරය උක්කසේන සිටු පුත්ගේ වස්තුව තුල විවරණ නෙවෙයි දැන් පොයින්ට් එක ගත්තද අපි නේද මොනද අවස්ථා ටික උද්දසේනගේ විවාහය හමු වෙදි දරෝපියන් කටයුතු කරපු ආකාරය ඒ වගේම තම දරුවගේ ඕනෑපාකම් ධන බලයෙන් ඉටු කිරීමට බෑ යන ඊළඟට විද්වත් දීනෙගේ පියා පොතේ දිලිඳුවද හීන කුල වුවද තම දරුවන්ගේ ආපත වෙනුවෙන් කටයුතු කිරීම තම දරුවාට අනර්ථයක් අනර්ථයෙන් නරක නපුරක් කරදරයක් වීමට ඉඩ නොදී එහෙනම් දෙමෝපියන් කටයුතු කරන විදිහ දැන් මේ කතා පොත්ටි හොඳට කියව ගන්න ඈ. මොකෙන් කියවන්නේ දැන් තියෙන්නේ නැති ළමයි තියෙන්නේ ළමයිට ප්‍රශ්නයක් නැහැ. මං ඒවා හරි අපූර්වට කරලා තියෙනවා තියෙන්නේ ළමයි. තියෙන්නේ නැති ළමයි නැවත නැවත ওই කතා පොත් කියව ගන්න. ඔය ළමයිට ෆිසිකල් එනවා නම් ෆිසිකල් ක්ලාස් වලට එන්න පුළුවනි. එහෙම නැත්නම් ඔන්ලයින් ක්ලාස් තියෙනවා. ඔන්ලයින් ක්ලාස් එකට එන්න පුළුවන් ෆිසිකල් හෝ තියෙන්නේ මේ ෆිසිකල් ඈ. ෆිසිකල් ක්ලාස් හෝ මොරටුව නුගේගොඩ අමීරිගම කුරුණෑගල ආදී නගරවල ෆිසිකල් එන්න කැමති ළමයි ෆිසිකල් එන්න පුළුවන් නැත්නම් ඔන්ලයින් වලට සහභාගී වෙන්න හරි දැන් එහෙනම් ලියන්න ඕන කාරණා තුන හරිනේ නිදසුන් තුන හරිනේ රයිට් දැන් පුතේ එහෙනම් අපි විනාඩි 5න් ඉඳන් ඉමු කවුරුත් යන්නේ පහම ඉන්න ලියාගත්තේ නැත්නම් වැඩක් නැහැ පුතේ කොහොම ඉන්න වීඩියෝ එක දාන්න තමයි වීඩියෝ එක දාන්න තමයි ඒත් වීඩියෝ එක ගැන බලාපොරොත්තු තියාන පහ මේ ලාවෙම ලියා ගන්න නැත්නම් ඔක කෙරෙන්නේ නැහැ රයිට් දැන් අලුත් ඡේදකින් ලියන්න वचन सीमे विवाह दिमापियान तम दरुवान के विवाह इद्रिये විවාහ ඉදිරියේ දෙමව්පියන් තම දරුවන්ගේ විවාහ ඉදිරියේ කටයුතු කරන ආකාරය කටයුතු කරන ආකාරය දෙමව්පියන් තම දරුවන්ගේ විවාහ ඉදිරියේ කටයුතු කරන ආකාරය උක්කසේනගේ දෙමව්පියන් තුලින් උග්ගසේනගේ දෙමාපියන් තුලින් උග්ගසේනගේ දෙමාපියන් තුලින් මැනවින් විවරණේ වී තිබේ මැනවින් විවරණේ වී තිබේ දෙමාපියන් තම දරුවන්ගේ විවාහ ඉදිරියේ කටයුතු කරන ආකාරය උග්ගසේනගේ දෙමව්පියන් තුලින් විවරණේ වී තිබේ. මැනවින් විවරණේ වී තිබේ. උග්ගසේනගේ දෙමව්පියන් තුලින් මැනවින් විවරණේ වී තිබේ. එනම් එනම් ආ දැන් උපුටා දැක්වීම ලියන්න රූලක් එක මැරලා මැත්තර වෙන්න තියෙන්නේ රූලක් ඇරලා මුලේ මැද්දට වෙන්න උත්සාහ දැක්වීමක් විදිහට යුගල උඩුකම ඇතුලේ ලියන්න යුගල උඩුකම ඇතුලේ ලියන්න පුත තෙරලෙස කිරීම තොපටත් අපටත් තරම් නොවේ පුත තෙරලෙස කිරීම පුත තෙරලෙස තෙල කියන්නේ මේ කියන මේ තෙරලෙස කිරීම තොපටත් අපටත් තරම් නොවේ පුත තෙලලෙස කිරීම තොපටත් අපටත් තරම් නොවේ පුත තෙලලෙස කිරීම තොපටත් අපටත් තරම් නොවේ තරම් තැනකින් සරණක් ගෙන උත් පාවා දෙම්ප තරම් තැනකින් සරණක් ගෙන උත්
උත්පාවාදෙම්ප තරම් තැනකින් සරණක් ගෙන උත්පාවාදෙම්ප උත්තරයක් කියන ඉවරයි තරම් තැනකින් සරණක් ගෙන උත්පාවාදෙම්ප පුත තෙලලෙස කිරීම තොපටත් අපටත් තරම් නොවේ තරම් තැනකින් සරණක් ගෙන උත් පාවා දෙම්ප හරි දැන් ඒක ලොඩුකමා වහලා රූලක් කරලා නිල් රූල අයිනේම ලියන්න රූල මුලේ ඉඳන් ඒ රූල මුලේ ඉඳන් රූල පටන් ගන්නත රූල පටන් ගන්න තැන ඉඳන් ලියන්න රූලක් කරලා එනම් එනම් දරුවන්ගේ විවාහය හමු වේ දරුවන්ගේ විවාහය හමු වේ එනම් දරුවන්ගේ විවාහය හමු වේ දරුවන්ගේ විවාහය හමු වේ දෙමව්පියන් සිතන් දෙමව්පියන් කටයුතු කරන්නේ දෙමව්පියන් කටයුතු කරන්නේ දරුවන්ගේ විවාහය හමු වේ දෙමව්පියන් කටයුතු කරන්නේ තම වංශයට තමයි නිදිමතයි කියලා නිකන් ඉන්නපා ලියන්න තව විනාඩි 5ක් ඉන්න මේක ලියලා ඉවර කරනකම් තව පොඩ්ඩක් වෙලා ඉන්න මෙහෙමම තම තමන්ගේ වාවා තම වංශේ සමාජ මට්ටමට ගැළපෙන විවාහ කර දීමටය ගැළපෙන විවාහ කර දීමටය ගැළපෙන විවාහ කර දීමටය ගැළපෙන විවාහ කර දීමටය හරි ඔන්න එක කාරණයක් කියනවා මොකද්ද දෙමව්පියන් කටයුතු කරන්නේ දරුවන් විවාහය ඉදිරියේදී කොහොමද වංශයට කුලයට සමාජ මට්ටමට ප්‍රභූ පැලැන් කියන තම ධනයට ගැළපෙන පරිදි දරුවන්ට විවාහ කර දෙන්නයි ඒගොල්ලෝ කටයුතු කරන්නේ. මෙතනකින් ගෙනත් දෙන්නම් කියන්නේ ඒකනේ. ඔක් කරන්න එපා කියන්නේ නේද? රයිට්. ඒක ඒක. දැන් දෙවෙනි නිදසුන අනුච්ඡේදකින් ලියන්න ඕනේ. මොකක්ද දෙවෙනි මේ නිදසුන? ධන බලයෙන් දරුවන්ගේ ඕනෑපාකම් ඉටු කිරීමට යෑම. වංශවත් රදළ ප්‍රභූ දෙමව්පියන් ධන බලයෙන් තම දරුවන්ගේ ඕනෑපාකම් ඉෂ්ට කරනවා. නේද? රයිට්. අනුච්ඡේදයක ලියන්න අනුච්ඡේදයක ලියන්න අනුච්ඡේදයකින් වංශවත් රදළ ධනපති දෙමාපියන් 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 තම දරුවන්ගේ ඕනෑ එපාකම් තම දරුවන්ගේ ඕනෑ එපාකම් තම දරුවන්ගේ ඕනෑ එපාකම් තමයි අද මැසේජ් දාන්න බෑග් එක හදලා නැනේ දැන් හෙද තම දරුවන්ගේ ඕනෑ එපාකම් තම දරුවන්ගේ ඕනෑ එපාකම් ධන බලයෙන් ඉටු කර දීමට කටයුතු කරයි තම දරුවන්ගේ ඕනෑ එපාකම් ධන බලයෙන් ඉටු කර දීමට වෑයම් කරයි තම දරුවන්ගේ ඕනෑ එපාකම් ධන බලයෙන් ඉටු කර දීමට වෑයම් කරයි right දැන් උපකාරයක් කියම ලියන්න උපකාරයක් කියම ලියන්න උපකාරයක් කියන්න දැන් රූලක් ඇරලා අලුත් රූලක මැත්තර වෙන්න යුගලුඩුකමා දාලා ලියන්න තෙල මසු දහස අහස සිට නැටෝ විද්වත් දුවගේ පියාට දීලා ඊපස්සේ පිට ටිකක් තියෙනවා ඔක්කොම ලියන්න ඕනේ පොඩ්ඩක් ලියුවම ඇති තෙල මසු දහස
Tela masu dahasa. Asasita natu vidvadduwage piyata deela. Asasita natu vidvaddiyenege piyata deela. Tela masu dahasa. Asasita natu vidvaddiyenege piyata deela. Tituna piyan. Ekeni antima kela api attanne. Tituli kotasa api attanne. Kiyanne. Tituna tela yugulu dukoma wahana. Tituna tela yugulu dukoma wahana. Tela masu dahasa. Ahasa sitina tu vidvaddiyenege piyata deela. Tela masu dahasa ahasa sitina tu vidvaddiyenege piyata deela. Right. Yugulu dukuma wahala. Tituna tela yugulu dukuma wahala. Dan rula kerala nil rula ini liyanna. Eka api awasan karumi ekoras. Nil rula ini liyanna. Danapati wansawat danapati radala demaupiyan danapati radala demaupiyan danapati radala demaupiyan dana balayen danapati radala demaupiyan Danapati radala demaupiyan dana balayen dana balayen tama daruwange one paakam itu kirimata katayutu karai dana balayen tama daruwange one paakam itu kirimata katayutu karai tama daruwange one paakam kirimata katayutu karai harine raj da karana deka pinna antimata api katha karaye mokada heena kulawuwada dilinduwada tama daruwanta anarthayak kirimata demaupiyan kemathi ne vidvaddiyenige piya mudal gena tama daruwa denne ne Ena mewa tulim pehadili wenne mokadda demaupiyan tama daruwan pilibanda katiyutu karana akare neda vivarane wenne. Eya duppat unath tama daruwa salli walata thibbene. Daruwata anarthaya naraka napura haaniyak wenne thibbe neha. Neda? Ha. Api eka lila awasan karamu. Aluth chedaya liyanna antima chedaya tray liyanna. Awasan chedaya liyanna. Emenma vidvat Vidvaddiyenige piya kotek dilindu uwada Kotek dilindu uwada. Kotek dilindu uwada. Tama daruwat. Kotek dilindu uwada tama daruwat. Napurak vimata nodunneya. Eki uputa dakki. Tama daruwata napurak vimata nodunneya. Aw uputa dakkima mulak karala yugulu dukuma dala liyanna keti uputa dakkima Maduwa vikunanna netha ran theragena nodevi. Ochchara. Liyan dinu uputa dakki. Maduwa kiyanne mage duwa. Maduwa vikunanna netha. Ran theragena nodevi. Maduwa vikunanna netha ran heragena nodemi
Ran harikena logi. Ayu gulu tuku maa behu. Rai. Avasankarana nigamane. Me anu di maupian tamadaruan. Pilibanda kati utukan na kari di gara nene ikila ayli anki. Ahane kamali ya. Ne kamane wata nikamane wikir den. E kamani nikamane akir den. Rai. Yu gulu tuku maa wala aluk kula kumulai dan liana. Aluk kula kumulai dan nigamane avasankiri. Me anuwe. Demaupian tama daruan pilibandave. Demaupian. Tama daruan pilibandave. Me anuwe. Demaupian tama daruan pilibandave. Katayutu karana aakaraya. Katayutu karana aakaraya. Uggasena situputtuge vastuven. Me anuwa demaupiyan tama daruwan pilibada katayutu karana aakaraya. Uggasena situputtuge vastuven. Lasan tapi padme, awasnya kemarin itu poin terlakukan. Hari laban sahijah sahiti ini biakaran kata-kata-katakan ini biakaran maruf bahwa sahiti biakaran ini hukum katakan ini. Apa yang mau katakan orang? Ia adalah padme karunia vitrai, usia karunia vitrai. Yani laban itu kohet madah ini anak awasnya dewan katakan ini apa kali dikasihlah terimak ne. Ewak ini tamai overlangnya alu kita di kita terluat kerana mailing ke kesiakaran. Yama penamai kelau kolan tere nama nang, tukanan dewal utai nang, tere nama nang, yama alagan puluhan nang, anit lapai dak peke syakaran. Ewake putih api online classes patanganan tia nama, hema padama pilih-pilih terkerai yana, dan mang etra meki bicara kelas tetawa hatrak lian tia nama, mang ehi hatrin hayak lian nama, bicara kelas hayak lian nama, api hayama meki lian nai dekai lian. Hari, itu hatra lian nabi tia di kelas sudah. Hari, api hari kelas sulit payment karena kelas sulit pemilihan, ting mereka hukumnya apalagi sampun mengkaren, tapi namu kredit permainan aktoran apa, apa dapat napurak tenen, enak lama itu, ani aktoran ini kan ini, enak pasti, lagi kan kan, hari kiraan apa sih, api samas karena apa, hari yang itu tadi tak kian, payment karena kelas sulit tenen, orang kati main nomor itu mata WhatsApp message kita, yang mengkaren, hari, enak, ada, nothing, enak. Ayo wan, subaratya, Swiss cream, laban satu yang wim. I bone, sir. Hemo otama. Aibowan sabe mahatuni. Me chamit de senurya nimsare lasiru ogalang school ko edigira podi message diyak danna mata.
Yuktama Sila Nationalist. Wanita dan bar message ikai dala pin gidu lewitam sila ke lam ya vitra Hari Anila bhai me ai wenna puthe panti iwarai panti iwarai ai wenna